එන්නන්නේ අද අපි ගොතන්න හදන අපේ මල. අද මේක තමයි කරන්න හදන්නේ. මම පොරොන්දු වුණා පොට් හෝල්ඩ් එක ගෙතුවාම ඒකට හදන මල කියලා දෙන්නම් කියලා. එතකොට මේ තියෙන්නේ මේ මල අපේ පොට් හෝල්ඩ් එකට ඇල්ලුවට පස්සේ අලව ගත්තට පස්සේ මොන වගේද කියන එක. ඉතින් මේ මල ගොතන්න අපි මෙන්න මේ පාට දෙක පාවිච්චි කරනවා. මලේ මැද ගොතන්න මෙන්න මේ පාට. ඒ කියන්නේ මගේ පොට් හෝල්ඩ් එකේ පාට මේ පාටත් මලේ කොළ පෙති ටික ගොතන්න මෙන්න සුදු පාට. තනි සුදු පාටත් මම පාවිච්චි කරනවා. නම්බර මිලිමීටර 3 හුක් එක තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් අපි යන් අපේ මල කොහොමද අපි හදාගත්තේ කියලා බලන්න. මම මුලින්ම කරන්නේ මලේ මැද කොටස ගොතන එක. මලේ මැද කොටසත් ගොතන් මම අරගෙන තියෙන මෙන්න මේ පාට යාන් එකම තමයි. මොකද මේ පාට යාන් එකෙන් තමයි මම මගේ පොට් හෝල්ඩ් එක ගෙතුවේ. ඒතර මේක පොට් හෝල්ඩ් එක සරස ගන්න කරන මලක්නේ. ඒක නිසා මේ පාට යාන් එකෙන්ම ගොතනවා. මුලින්ම අපි මේ මල හදද්දී මුලින්ම කරන්නේ මැජික් රින් එකක් දාගන්න එක. දැන් අද මම මුලින්ම කියලා දෙනවා. ඔයාලට මතකයි නම් තුන්වෙනි පාඩමේදී මම කතා කරා චේන් සහ මැජික් රින් ගැන. ඔන්න අද තමයි මැජික් රින් එක කියලා දෙන්නේ. මැජික් රින් එක කොහොමද කරන්නේ කියලා බැලුවොත් මේ විදිහටම කරකවලා මෙතනින්ම අල්ලගෙන දැන් ඔයාලා දන්නවා ස්ලිප් නොට් එකක් දාන්න තමයි මෙහෙම අල්ලගන්නේ කියලා. මේ විදිහටම කරකවලා අල්ලගෙන මේ විදිහටම එළියට ගන්නවා මේ යාන් එක. මේ මෙතන ලූප් එකක් හැදෙන්න. හැබැයි ඊට පස්සේ අපි මේ ඇඟිලි දෙක අතාරින්නේ නැහැ. මෙන්න මෙතනින් දාලා මෙන්න මෙතන චේන් එකක් හදාගෙන ඉවර වෙලා තමයි අපි මේ ඇඟිලි දෙක අතාරින්නේ. එහෙම වෙනකොට අපිට මෙතන රවුමක් තියෙනවා. පැහැදිලිද? ආයෙත් හොඳට බලන්න. මෙහෙම මේ වටේ කරකවලා අරගෙන මේක ඇතුලෙන් දාලා එළියට අරගෙන මෙන්න මේක අපි ආයි මේ වටේ කරකවලා අරන් මෙන්න මෙතනින් දාලා මෙන්න මෙහෙම චේන් එකක් හදාගෙන තමයි මේක අතාරින්නේ. අතාරියට පස්සේ මේ පැත්තේ නූල් දෙකකුත් මේ පැත්තේ එක නූලකුත් තියෙනවා. අපි මේ නූල් දෙක තියෙන පැත්තට තමයි ගොතාගෙන යන්නේ. මෙහෙම අල්ලගෙන අපි දැන් මේ රවුම වටේ ගොතන්න තමයි හදන්නේ. මේ රවුම වටේ මම සිංගල් ක්‍රොෂේ 8ක් දාගන්නවා. ඔන්න බලන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. හරි. දැන් මම මේ රවුම වටේ සිංගල් ක්‍රොෂේ 8ක් දාගත්තා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ මේ නිදහස් කෙලවරෙන් මේ තියෙන පොඩි නූල් කෑල්ලෙන් මෙන්න මේක අදිනවා. ඇදලා මේක රවුමක් විදිහට මම තද කර ගන්නවා. පැහැදිලිද? මේ බලන්න තව ටිකක් තද කරනවා. හොඳට තද කරන්න. දැන් මට තියෙනවා මෙතන රවුමක්. ඊට පස්සේ මම කරන්නේ මේ පළවෙනි සිංගල් ක්‍රොෂේ එක ඇතුලෙන් මේ කටුව දාලා මේ ලූප් දෙකටම දාන්න ඕනේ. මේ කටුව දාලා යාන් එක මෙහෙම එළියට ගන්නවා එතනින්. යාන් එක එළියට අරගෙන දැන් යාන් එකේ ලූප් දෙකක් තියෙනවා. ආයෙත් මේකෙන් පන්නනවා මේ නූලේ ඔතන්නේ නැතුව. ඒකට අපි කියන්නේ ස්ලිප් ස්ටිච් එකක් කියලා. ඒ විදිහට අපි ස්ලිප් ස්ටිච් එකක් දාගන්නවා. දැන් මේක වටේ ලූප් 8ක් තියෙනවා. ඊට පස්සේ අපි මෙතනින් චේන් එකක් දාලා මේ යාන් එක මෙතනින් නවත්තලා දානවා. කපලා දානවා. නූල තද කරගෙන අපි මේක කපලා දානවා. මේ තමයි මගේ මැද කොටස. මගේ මලට මම ගොතාගත්ත මැද කොටස. හරි. දැන් මේ මැද මල ගොතලා ඉවරයි. ඊට පස්සේ අපි දැන් පෙති ගොතන්න යන්නේ. පෙති ගොතන්න යන්නේ මම මේ සුදු පාටි. මේ පාටි.
දැන් පටන් ගත්ත ඉවර කරපු මේ චේන් එකටම මම ආයේ මේක දාලා මගේ යාන් එක ඇදලා අරගෙන මම මෙතනින් ස්ලිප් ස්ටිච් එකක් දා ගන්නවා. ඊට පස්සේ මම මේක ටයිට් කර ගන්නවා. දැන් මම චේන් 10ක් දානවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ඊට පස්සේ දැන් පළවෙනි චේන් එක අතහැරලා දෙවෙනි චේන් එකට මම දානවා සිංගල් ක්‍රොෂේ එකක්. ඊට පස්සේ චේන් එකට මම දානවා half double crochet එකක්. ඊට පස්සේ චේන් එකට මම දානවා double crochet එකක්. ඊට පස්සේ චේන් 3ක් මම දානවා triple crochet. එකයි දෙකයි තුනයි. දැන් ට්‍රිපල් ක්‍රොෂේ 3 දාලා ඉවරයි. ඊට පස්සේ ඊළඟ චේන් එකට මම දානවා ආපහු ඩබල් ක්‍රොෂේ එකක්. ඊළඟ එකට මම ආයෙත් දාන්නේ half double crochet එකක්. අන්තිම චේන් එකට මම ආයෙත් දානවා single crochet එකක්. සමාන. හරි. ඔන්න ඔය විදිහට දාලා ඊළඟ අපේ මේ රවුමේ තියෙන ඊළඟ චේන් එක ඇතුලෙන් මේක දාලා ආය යාන් එක අරගෙන එහෙම්මම කරකවන්නේ මේ ආය යාන් එක ඇතුල් කරගන්නේ මොකුත් නැතුව මෙන්න මේකෙනොත් පන්නලා ගන්නවා. ඉතුරු වෙලා තිබ්බ ලූප් එකෙනොත් පන්නලා ගන්නවා. දැන් අපේ එක පෙත්තක් හරි. ඊළඟට අපි ආයෙත් දානවා චේන් 10ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ආයෙත් තව පෙත්තක් මම ගොතන්න යන්නේ. පළවෙනි චේන් එක අතහැරලා දෙවෙනි චේන් එකට මම දානවා සිංගල් ක්‍රොෂේ එකක්. දැන් ඔයාලා දන්නවා ඊළඟට දාන්නේ half double crochet එකක්. ඊළඟ එකට දාන්නේ double crochet එකක්. ඊළඟ තුනටම අපි triple crochet දාගෙන යනවා. ඊට පස්සේ ආයෙත් half double crochet එකක්. ඊට පස්සේ ආයෙ half double crochet එකක්. අවසාන චේන් එකට single crochet එකක්. ඊට පස්සේ ආයෙත් ඊළඟ චේන් එක ඇතුලෙන් දාලා ස්ලිප් ස්ටිච් එකක් දාගන්නවා. මේකට කියන්නේ ස්ලිප් ස්ටිච් එක කියලා. හරි. දැන් එතකොට ඔයාලා දන්නවා ඊළඟ පැත්තට ආයි චේන් 10ක් දාලා ඔය විදිහටම මම මේ පෙති 8ම මහ ගන්නවා. වටේට මට ස්ලිප්ස් මේ චේන් 8ක් තියෙන මම සිංගල් ක්‍රොෂේ 8ක් දාගත්තා මේක වටේ. ඒක නිසා මේ විදිහට මට පෙති 8ක් එනවා.
හරි. මම දැන් පෙති 8ම ගොතලා ඉවරයි. මේ තාම මේ අන්තිම පෙත්ත ඉවර කරගෙන නැහැ. පෙති 8ම මම ගොතලා ඉවර වෙලා ආපහු මේ අපි පළවෙනියටම පටන් ගත්ත තැනින් තමයි මේක මෙතනට ජොයින් කරන්නේ. මෙහෙම අරන් මෙතනින් තමයි ස්ලිප් ස්ටිච් එක දාන්නේ. දැන් ස්ලිප් ස්ටිච් එකක් දාලා එකපාරටම අපිට යාන් එකක් කපන්න බෑ. එක චේන් එකක් දාලා අපි අපේ මේ නිර්මාණය තද කරගන්න ඕනේ. මෙහෙම තද කරලා ඉවරලා තමයි අපි අපේ නූල කපලා වෙන් කරන්නේ. හරි මම නූල කැපුවා. කපලා ඉවරලා මේක ඇදලා එළියට ගන්නවා. එතකොට නිර්මාණය අවසන් වෙන්නේ. මෙහෙම එළියට අරගෙන මෙන්න මේක මෙහෙම තද කරනවා. ඊට පස්සේ ඔන්න මේ විදිහේ මලක් එනවා. දැන් මේ මල ඔයාලා පෙට්ටිය අතින් හැඩ කරගන්න ඕනේ. මෙහෙම හැඩ කරලා තමයි මම මගේ පොට් හෝල් දෙකට මේක ඇලෙව්වේ. ඊට පස්සේ මේක පොඩ්ඩක් අතින් හදලා සමහර පෙති දුරස් සමහර පෙති ළඟයි. දැන් ඔයාලා දන්නවා යාන් එක හංගගන්නේ කොහොමද කියලා, යාන් අවසන් කරගන්නේ කොහොමද කියලා. ඒව කියලා දීලා තියෙනවා. ඒ විදිහට යාන් අවසන් කරගෙන මෙන්න මේ විදිහට හදලා තමයි මම මගේ පොට් හෝල් දෙකට මෙන්න මේ මල ඇලෙව්වේ. මේක ඇලෙව්වා මම. මේ පෙති එකින් එක මෙහෙම තියලා මේ විදිහට අලවගත්තා. මේ තියෙන අපේ අවසාන නිර්මාණය. අපි මල ගොතලා ඉවර වුණාම මෙන්න මේ විදිහයි. මම හිතනවා අද කියලා දීපු එක පැහැදිලි කියලා හොඳට. එහෙනම් කට්ටිය ගොතලා මටත් පෙන්වන්න. ඊළඟ නිර්මාණය වෙනකන් ගිහිල්ලා එන්න.